හෙලෝ මගේ යාළුවනේ, අද මම ඔයාලට අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. මේක තමයි මගේ YouTube channel දාන දෙවෙනි වීඩියෝ එක. අද අපි කරන්න යන්නේ කොහොමද YouTube banner එකක් වගේම YouTube channel එකට ඔයාලා YouTube channel logo එකක්. ඉස්සර නම් මේකට සල්ලි දීලා හදා ගන්න ඕනේ, නැත්නම් වෙනම වෙබ්සයිට් එකක් දාලා ඔයාට මේ වගේ හදා ගන්න ඕනේ. එහෙම කරන්න දෙයක් නෑ. දැන් ඔයාට ඕනේ විස්තර ටික දුන්නට පස්සේ AI එක විසින් අපිට හදලා දෙනවා ලෝගෝ එකක්. අපි බලමු මේකේ මුලින්ම කරන්න ඕනේ මොකද්ද කියලා. අපි මුලින්ම කරන්න ඕනේ, Play Store app එක ඕපන් කරගන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ සර්ච් බාර් එකට ගිහිල්ලා Chat GPT කියලා ටයිප් කරගන්න. හරි, මේ විදිහට එනවා ඇප් එක. මේක MB, පොඩි ප්‍රමාණයක් වෙන්නේ MB 16ක් වගේ. හරි, මෙන්න මේ, ඕපන් කරගන්න. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඕපන් කරගන්න. මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක වෙන්නේ මුලින්ම. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ උඩ පේනවා sign up කියලා තියෙනවා. sign up ඔබන්න. ඊට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාලට පුළුවන් මෙතනින් connect with Google දෙන්න. හරි, මම ඒක ටික් එකක් දාන්න. හරි. ඊට පස්සේ ඔයාලා email ටික එයි. එතනින් කැමති email එක, ටච් කරන්න. හරි. හරි. මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. ඔයගොල්ලෝ ඊට පස්සේ කරන්න ඕනේ, ඔයගොල්ලෝ හදාගන්න ඕනේ බැනර් එකක් හෝ, ලෝගෝ එකක් හෝ, ක්‍රියේට් ඉමේජ් දෙන්න. ඊට පස්සේ මුලින්ම මේ මැසේජ් එක සෙන්ඩ් කරලා ඉන්න. මේක හරිම සරලයි. ඔයා සිංහලෙන් ටයිප් කරන්න. මට YouTube banner එකක් හදා ගන්න ඕනි. හරි. ඊට පස්සේ AI එක විසින්, Chat GPT AI එක විසින් අපෙන් ප්‍රශ්න ටිකක් අහනවා මේ විදිහට. චැනල් එකේ නම, ඒකට උදාහරණ දීලා තියෙනවා SL test වැඩ කියලා. මම මේක මීට කලින් කරලා තියෙන හින්දා මගේ නම් ටික දාලා දෙන්න ඔය. ඊට පස්සේ, ඔයාලා මේ අහලා තියෙන ප්‍රශ්න වලට ඔයාට අවශ්‍ය විදිහට පිළිතුරු සපයා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඕන් ටික අපි දාගමු. මම ඒ ටික ස්කිප් කරන්නම්. තව දෙයක් කියන්න ඕනේ, ඔයගොල්ලෝ මේවට උත්තර දානකොට එක දාලා ඩොට් එකක් තියලා චැනල් එකේ නම. එහෙම චැනල් එකේ නම කියලා ටයිප් කරන්න ඕනේ නෑ. එක කියලා විතරක් දාලා, ඔයාගේ චැනල් එකේ නම දාන්න. ඊට පස්සේ දෙවෙනි එකෙත් ඒ විදිහටමයි. හරි, ඒ විදිහට, ඔයගොල්ලෝ මේ ප්‍රශ්න ටිකට උත්තර දෙන්න. හරි, අපිට ඕනේ විස්තර ටික දාලා සෙන්ඩ් කරාට පස්සේ මේ විදිහට එයා ෆොටෝ එකක් ජෙනරේට් කරනවා. හරි, අපි බලමු. කොහොමත් විනාඩි, 6ක් හෝ 5ක් යයි මේක ජෙනරේට් වෙන්න. මං ඒ ටික ස්කිප් කරන්නම්. මේක හරියනකන් ඔයගොල්ලන්ට බැක්ග්‍රවුන්ඩ් එකේ ඕන එකක් කර කර ඉන්න පුළුවන්. ඔයගොල්ලන්ට උඩින් මැසේජ් එකක් එනවා. හරි, අපි මෙහෙම ඉමු වෙනකන්. අන්න හරි, අපිට මැසේජ් එක ආවා. අපි ඒක ටච් කරමු. හරි, ඉමේජ් එක ඇවිල්ලා තියෙන ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. හරි, අපේ YouTube, banner එක මේ කන්වර්ට් වුණා. මේකේ මම සයිස් එකක් දාපු නැති නිසා හදලා තියෙන්නේ කොටු විදියට. ඔයගොල්ලෝ මෙතනින් යටින් 7 කියලා උත්තරය දෙනකොට යටින් ඔයගොල්ලෝ දාන්න ඕනි YouTube banner එකේ සයිස් එක. එතකොට ඒ සයිස් එකට හදනවා. ඒකයි මේ මගේ මේක අවුල් වෙලා තියෙන්නේ. ඔයාලට ලෝගෝ එකක් වුණත් හදාගන්න තියෙන්නේ මෙහෙමයි. මේ වගේ මේ මට ලෝගෝ එකක් හදාගන්න ඕනි කිව්වට පස්සේ ඔයාලගෙන් මේ ප්‍රශ්න ටික අහනවා. අහනකොට ඔයගොල්ලෝ විස්තර ටික දාන්න. මං නම් හිතන්නේ නැහැ ලෝගෝ එකක් හදද්දී නම්, ඔයගොල්ලෝ සයිස් එක දාන්න ඕනේ නැහැ ලෝගෝ එකක් හදද්දී. කොහොම හරි බැනර් එකක් හදද්දී ඔයාගේ සයිස් එක දාන්න ඕනි. නැත්තම්, බැනර් එක අවුල් වෙනවා. හරි. මම මේ හැදුවේ සිම්පල් බැනර් එකක්. මීට වැඩිය හොඳට හදන්න පුළුවන්. හරි, අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක අවසාන වෙනකම් බලපු ඔයගොල්ලෝ ඔක්කොටම thank you. මතක ඇතුව YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ප්‍රශ්න මොන හරි ගැටලු එහෙම තියෙනවා නම් කමෙන්ට් කරලා අහන්න. අනිවාර්යෙන් රිප්ලයි කරනවා. එහෙනම් අපි ගියා..